සුබ දවසක් කියලා වලද සාදරයෙන් පිළිගන්නවා Madoo Sweet Home YouTube channel එකට. ඉතින් අපි කේක් එකක් අයිසිං කරනකොට වගේම මේ අයිසිං කිරීමේදී අපිට ඉතාමත් අවශ්‍ය වෙන දෙයක් තමයි අයිසිං සීනි කියන්නේ. ඉතින් අයිසිං සීනි ගෙදර නැත්නම් අපිට අයිසිං කරන්න මොකද්ද වෙන්නේ? ඉතින් ඒක නිසා මම අද ඔයාලට කියලා දෙනවා ගෙදරදීම අයිසිං සීනි හදාගන්නේ කොහොමද කියලා. ඒතර මේක ගොඩක්ම ලේසි. ඉතින් ඒ වගේම අපි කඩෙන් ගන්න අයිසිං සීනි වුණත් ගොඩක් මිල අධිකයි. ඉතින් ඒක නිසා අපිට පුළුවන් දැන් මම මේ කියලා දෙන විදිහට ඔයාලට ලේසියෙන්ම ඉතාමත් ඉක්මනින් අයිසිං සීනි හදාගන්න. ඉතින් අපි බලමු මේ සඳහා අද අපිට අවශ්‍ය වෙන්නේ මොනවද කියලා. මම මෙතන අරන් තියනවා සුදු සීනි කෝප්පයක්. ඒකටම මම මෙතන අරන් තියනවා corn flour මේස හැන්දක් අරන් තියනවා. ඉතින් මේ අනුපාතය තමයි ඕන. කියන්නේ සුදු සීනි මේ කෝප්පෙට corn flour මේස හැන්ද ගානේ. ඉතින් මම මේක කිරලා බැලුවා. සුදු සීනි කෝප්පයක් කියන්නේ සුදු සීනි ග්‍රෑම් 200ක්. ඉතින් ඔයාලට අවශ්‍ය ප්‍රමාණය අනුව මේක වැඩි කරගන්න පුළුවන්. කියන්නේ බර අනුව ඔයාලට මේක වැඩි කරගන්න පුළුවන්. ඔයාලා දැන් ඔයාලා මෙතන සුදු සීනි කෝප්ප දෙකක් එහෙම නැත්නම් සුදු සීනි ග්‍රෑම් 400ක් ගන්නවා නම් ඔයාලා corn flour මේස හැන්දි දෙකක් ගන්න. ඒ විදිහට ඔයාලට පුළුවන් වැඩි වෙන ගාන අනුව corn flour එකතු කරගන්න ප්‍රමාණය වෙනස් කරගන්න. ඉතින් බලමු අද අපි මේක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් අපි මුලින්ම කරන්න ඕන අපේ මේ සුදු සීනි ටික හොඳින් කුඩු කරගන්න ඕන. ඉතින් මම දැන් මේක මගේ බ්ලෙන්ඩර් කප් එකට දාගෙන හොඳින් කුඩු කරගෙන එන්නම්. ඉතින් මම දැන් මගේ සීනි ටික හොඳින් බ්ලෙන්ඩ් කරගෙන ආවා. මේ විදිහට හොඳට කැට හිටින්නේ නැති වෙන විදිහට තමයි අපි මේක හොඳින් බ්ලෙන්ඩ් කරගන්න ඕන. ඉතින් ඊට පස්සේ අපි දැන් මේක මේ විදිහට අපේ පෙනීරට හදා ගන්න ඕන. ඔක්කොම සීනි ටික පෙනීරට දාගන්න. ඉතින් අපි මේ විදිහට ඔක්කොම සීනි ටික දාගත්තට පස්සේ අපේ මේ corn flour මේ සැන්දත් අපි මේකට එකතු කරගන්නවා. ඉතින් ඊට පස්සේ අපි දැන් මේක හොඳට හලා ගන්න ඕන දෙතුන් සැරයක්. කියන්නේ corn flour අපේ මේ සීනි ටිකයි හොඳින් එකතු වෙනකන්. ඇත්තටම සාමාන්‍යයෙන් අයිසිං සීනි කියලා පාවිච්චි කරන්න පුළුවන් අපිට නිකන් කුරු කරගත්ත සීනි උනත් ඒ කියන්නේ පවුඩර් ෂුගර් උනත් අපිට පාවිච්චි කරන්න පුළුවන්. නමුත් අපි වෙළඳපොලේ ගන්න තියෙන අයිසිං සීනි වලට ගොඩක් දුරට corn flour එහෙමත් නැත්නම් ඒ වගේ වෙන රසායනික වර්ග පවා දාලා තියෙනවා. ඉතින් ඒක නිසා අපි අර කඩේ තියෙන අයිසිං සීනි වගේම අපිට සීනි ගන්න ඕන නම් මේ මම අද මේ වාල් කියලා දෙන විදිහටම මේ අයිසිං සීනි ටික හදා ගන්න ඕන. ඉතින් මෙන්න මේ විදිහට මේ කැට එහෙම තියෙනවා. වලට පේනවා. සීනි කුඩු කරාට පස්සේ සීනි වැඩිපුරම බලන්නේ මේ විදිහට කැට හදා ගන්න. ඉතින් අපි ඒක නිසා මේ වගේ කැට තියෙන ඒවාත් පොඩි කරන ගම මේ සීනි ටික හොඳින් හදා ගන්න ඕන දෙතුන් සැරයක්. එතකොට තමයි අපේ මේ සීනි ටික හොඳින් corn flour එක හොඳට කවලම් වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට හොඳට හදා ගන්න. ඉතින් මේ තියෙන අපි දෙතුන් වතාවක් හලාගත්ත අපේ අයිසිං සීනි ටික. ඉතින් දැන් ඔයාලට පුළුවන් මේක එයාටයි ෆුඩ් කන්ටේනර් එකකට එහෙමත් නැත්නම් හොඳින් තියෙන වෙහෙන හුලන් නොවදින භාජනයක දාලා ඔයාලට මේක කල් තියා ගන්න පුළුවන්. ඉතින් වඩාත් හොඳයි ඔයාලා පාවිච්චි කරන භාජනයේ වීදුරු එකක් නම්. එතකොට තමයි වැඩි කාලයක් මේක කල් තියා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් දැන් අතරම මේක ඇත්තටම අපි කඩෙන් ගන්න අයිසිං සීනිකට හා සමානයි. මොකද ඔයාලා දන්නවා ඇති සාමාන්‍ය සීනි කුඩු කරාට පස්සේ එන පවුඩර් ෂුගර් එක එහෙම නැත්නම් සීනි කුඩු සාමාන්‍යයෙන් ඝනයි. නමුත් අපි කඩෙන් ගේන අයිසිං සීනි එක එහෙම ඝන නෑ. يعني තද ගතියකින් නැහැ. ඒක හරි සැහැල්ලුයි. ඉතින් ඒ වගේම තමයි අපි මේ අද හදාගත්ත අයිසිං සීනි එකත් ඉතාමත් සැහැල්ලුයි. ඉතින් ඒක නිසා මේක ඔයාලට ඕනෑම අයිසිං කිරීමකට භාවිතා කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් පුංචි ලයික් එකක් දාලා තවත් කෙනෙක්ට දැනගන්න ෂෙයා කරන්න. ඉතින් තාමත් ඔයාලා මාත් එකතු වෙන්නේ නැත්නම් අදම subscribe button එක click කරලා bell icon එකත් press කරලා අදම මාත් එකතු වෙන්න. ඉතින් මේ වගේ තවත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ඔයාලා හමු වෙනකන් ඔයාලට සුබම සුබ දවසක්.